හල්ලෝ යාළුවනේ ඔන්න ඉතින් PC ගා YouTube channel එකට අදත් යාළු වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන VPN එක use කරලා ඔයාගේ කම්පියුටර් එකෙන් ඉන්ටර්නෙට් යන්නේ කියලා. ඒ කියන්නේ කම්පියුටර් එකට VPN එක හදන්න දන්නේ නැති අයට මේක පට්ටම ලේසි වැඩක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන මගේ channel එක subscribe කරන්න, ඒ වගේම මේ වීඩියෝ like එකක් දාන්න, ඒ වගේම අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාට මොනවා හරි දෙයක් දැනගන්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලම යන්න ඕන ඔයාගේ Play Store එකට ගිහිල්ලා ඔයා ඩවුන්ලෝඩ් කරන්න ඕන ඒවරි ප්‍රොක්සි කියලා. ඊට පස්සේ ඔයාට එනවා මෙන්න මේ වගේ ඇප් එකක් ඒවරි ප්‍රොක්සි කියලා. ඉතින් ඔයා මේක ඉන්ස්ටෝල් කරගන්න ඕන. ඉතින් මම දැනටමත් ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. මම මේ විදිහට බෑක් වෙන්න. ඊට පස්සේ ඔයා ඉන්ස්ටෝල් කරගෙන ඉවරලා ඔයා යන්න ඕන ඔයාගේ VPN එකට. මම මේ විදිහට මගේ VPN එකට යන්න. මම VPN එකට ගිහලා මම දැන් මේ VPN එක මේ විදිහට කනෙක්ට් කරගන්නවා. හරි. එහෙනම් ඔන්න මම කනෙක්ට් කරගත්තා. දැන් මම මේ විදිහට මේක බෑක් වෙන්න. දැන් ඔයාට ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයා මේ every proxy කියන ඇප් එකට යන්න. වැඩි දෙයක් කරන්න නැහැ. පොඩි දේවල් ටිකක් සුළු දේවල් ටිකක් තියෙන්නේ. ඊට පස්සේ ඔයා මේක සාමාන්‍යයෙන් සමහර කට්ටියගේ මේක මේ ටික් එක ඔන් කරාට ටික් එක ඔන් වෙන්නේ නැහැ. මේ එහෙම වුණායින් පස්සේ ඔයාට කරන්න තියෙන්නේ අර නිතර ස්ටාර්ට් වෙන්නේ නැහැ. එතකොට ඔයාට කරන්න තියෙන්නේ මෙතන setting වලට ගිහිල්ලා මේ TTP කියන එකේ මේ තියෙන IP address ඔයාලට මාරු කරලා බලලා කනෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ PC එකට මේ ෆෝන් එක කනෙක්ට් කරගන්න ඕන. මම මේ විදිහට PC එකට ෆෝන් එක කනෙක්ට් කරගන්න. හරි. මම මේ විදිහට ෆෝන් එක PC එකට කනෙක්ට් කරගත්තායින් පස්සේ ඔයා මෙතනින් USB 13 PC එකට කනෙක්ට් කරගන්න ඕන. මම මේ විදිහට USB 13 වලින් ඉන්ටර්නෙට් කනෙක්ට් කරගන්නවා PC එකට. ඊට පස්සේ කනෙක්ට් කරගෙන ඉවරලා මම මෙතනින් මේක ටික් එක ඔන් කරනවා. ඊට පස්සේ තියෙන්නේ පොඩි වැඩ ටිකක් PC එකෙන් හදන්න. හරි එහෙනම් අපි PC එකෙන් මේ වැඩ ටික හදමු. හරි. ඉතින් ඔයාලා මේ විදිහට ෆෝන් එක කනෙක්ට් කරගෙන ඊට පස්සේ ඔයා යන්න ඕන මෙතන නෙට්වර්ක් වලට. ඊට පස්සේ ඔයා බලන්න මෙතන ෆෝන් එක කනෙක්ට් වෙලාද කියලා. USB 13 වලින් ෆෝන් එක කනෙක්ට් වුණාම මේ විදිහට නෙට්වර්ක් කනෙක්ටඩ් කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයා යන්න ඕන මෙතන මේ නෙට්වර්ක් බාර් එකට ගිහිල්ලා ඔයා නෙට්වර්ක් ඇන්ඩ් සෙටින් කියන එකට යන්න ඕන. ඊට පස්සේ ඔයා සෙටින් වලට ගියාන් පස්සේ ඔයාලට පේනවා ඇති මේ මෙතන බාර් එකක් තියෙනවා. මෙතන බාර් එකේ යට තියෙනවා ප්‍රොක්සි කියලා එකක්. ඔයාලා මේ ප්‍රොක්සි කියන එකට යන්න ඕන. ඔයාලා මේ ප්‍රොක්සි කියන එකට ගියාන් පස්සේ ඔයාලගේ මේ ප්‍රොක්සි එක ඔටෝමැටිකලි ඩිටෙක්ටඩ් සෙටින් වලට ඇදලා ඇත්තේ. ඒ කියන්නේ ඔන්න වෙලා ඇත්තේ. ඔයාලා ඒක ඕෆ් කරගන්න ඕන. ඒක ඕෆ් කරලා ඔයාලා මෙතන පල්ලෙහා තියෙනවා manual proxy setup කියලා. අන්න ඒ user proxy server කියන එකට ටික් එක ඔන් කරගන්න ඕන. ඔන් කර හරි. ඉතින් මම මේ විදිහට ඒ ෆෝන් එකේ තියෙන ඒ ඇප් එකේ තියෙන මේ port කියන IP address එක මම මේ විදිහට මේක ටයිප් කරන්න 10යි 109යි 54යි 191. ඊට පස්සේ ඒක ටයිප් කරලා මෙතන පෝට් එක දෙන්න ඕන 8080. ඊට පස්සේ මේ ඇඩ්‍රස් එකම කොපි කරන් ඇවිල්ලා අපි මේ විදිහට මෙතන පේස්ට් කරනවා. දැන් පේස්ට් කළා මම මේ විදිහට සේව් දෙන්නම්. හරි. සේව්. මේ විදිහට සේව් කළා ඊට පස්සේ අපි වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා බලමු කොහොමද කියලා ඉන්ටර්නෙට් යන්න පුළුවන්. මම මේ විදිහට ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම් අපි ඉන්ටර්නෙට් යන හැටි. මේ තියෙන්නේ සුපුරුදු පරිදි ඔයාලට ඕන විදිහට ඉන්ටර්නෙට් යන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ, කිසිම වෙනසක් නැහැ. සුපිරියටම ඉන්ටර්නෙට් ගත හැකි. ඉතින් සුපිරි. ඉතින් ඔයාලට මේක ප්‍රයෝජනවත් වෙනවා ඇති. නැත්නම් සමහරත් විට ඔයාලට මේක කනෙක්ට් කරනවා නම්
එහෙන ගේමක් දෙන්න වෙනවා ෆෝන් එකනොත් කනෙක්ට් කරලා ඊට පස්සේ PC එකනොත් ආයේ ප්‍රොක්සි සෙටින් හදලා ඒ වෙන මෙහි ෆයිල් එකක් හදලා එහෙන කෙලියක් කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මේක ඔයාලට වැදගත් ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේ ඔයාලට මොනවා හරි පොඩි ප්‍රශ්න තියෙනවා නම් ඒ ප්‍රශ්න කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන් රිප්ලයි කරන්නම්. එහෙනම් ඉතින් කට්ටියටම ಗುಣ බුස ආයෙත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් අපි කැපෙනවා guys. subscribe කරන්න මතක